Ayo bantu usil dari anak mbak mulai mbak wisata ke Sri Lanka kan studi kalau itu pada pulau dari mana ke Lanka ada kuat itu mereka nabi kata agara kau harus studi karena yang kita namun dan hemom studi karena mereka tamu view itu muka yang kisi dia yang mereka karena mana mereka animaran agak kalau itu kau bukan ada mbak kata agara ini wisata ke atas kami kan ada laba dengan udi mana samban dengan me samban dengan Widesha rakya amai tua madirailah prakasha nigut kala kamunat mesam bade katakan pertama utama channel lagi subscribe kala dan subscribe kala di kedua me video kena rabar na mulai nima api amai tua kumak deki we kela narabalaing atagi hilla nivera di marging langka wata sali ewu hama bengku pad dati haraha ewu hama bengku haraha kuhumat dan luku sahana pakeja rasia aktina bengku waling loterai di numedim noek noek teagi laba dim krama wede aktina bengku haraha ewa naeda රාජ්‍ය බැංකු සහ පෞද්ගලික බැංකු ක්ෂේත්‍ර දෙකේම ඊට අමතරව පෞද්ගලික රාජ්‍ය බැංකු වලින් අපි සූදානම් වෙනවා ණය ක්‍රමයක් හදන්න ලංකාවේ ගේ හදා ගන්න ණය මුදලක් ලබා දෙන්න. ඉතාමත්ම අඩු පොලියට ණය ලබා දෙන එක ස්කීම් එකකුත් ඒ වගේම ඩොලර් වලින්ම සල්ලි තැන්පත් කරලා තියාගෙන ඉඳලා ටික කාලයක් ගියාම ඒක වගේ යම් ගුණයක් මුදල් ලබා දෙන්න ගයක් හදාගෙන නිවාස ණයක් ලබා දෙන්න ඒ කියන්නේ Poliak netuoma wagi matema kari tamat madu poliak kada naela badin nat sudanam kala tina dan kuda kaya gihini atino nega mata gihila gedete gea kadaga nega dera weda kerana nekata api e bengku harha saliye wana eta hadala tina e wagi ma widesha kata wela ina dana ta sri lanka kio selu dana atama api udale wana kila arata na kerana wagi ma api e eta dana ta yojana kerala tina ma wahana balapatria kala badin eka duty free balapatria kneve i pahadili kala kian noni eka wahana balapatria dana ta wahana gina na langka wada dini ne හැබැයි ඩොලර් රෙවණයට වාහන බලපත්‍රයක් ලබා දෙන්න වැඩපිළිවෙලක් විශේෂයෙන්ම විදුලි සහ හයිබ්‍රිඩ් යන විදුලි වාහනයක් තමයි අපි ලබා දෙන්නේ විදුලි ගෙනෑවත් ඒක පද්ධතියෙන් චාර්ජ් කරන්න නෙමෙයි අපි ඒකට ග්‍රිඩ් එකෙන් පිටින් සෝලා මාර්ගයෙන් චාර්ජ් කරන්න පුළුවන් විදියට වාහනයක් ආනයනය කරන්න අවශ්‍ය අනුමැතිය ලබා ගන්න අපි කැබිනට් මණ්ඩලයට දැන් යොමු කරලා තියෙනවා වාහනයක් ගෙනීම සඳහා. ඒකටත් ඉතින් පිටරට ඉඳලා ඩොලර් රෙවණ විදේශගත ශ්‍රී ලාංකිකයින්ට තමයි ඒකේ තත්ත්වය තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ඒ අවකාශය සියලු දෙනාම දැනුවත් කරන්න හැමෝටම ඒ අවකාශය ලබා දෙන්න හදන. මොකද මේ පහුගිය මාසෙට විතර ඩොලර් මිලියන 54කින් වැඩි වුණා ඒවපු ප්‍රමාණය. ඒතොර 305ක් ඩොලර් මිලියන හම්බ වුණා. ඩොලර් මිලියන 7-800ක් අපිට හම්බ වුණොත් මේ ගෑස් තෙල් බෙහෙත් මේ ප්‍රශ්න සේරම ඉවර කරගන්න පුළුවන්. අපි කියන්නේ ආවම වශයෙන් ඩොලර් මිලියන 500ක් අපිට ආවොත් මූලික ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. එතුමා ප්‍රකාශ කළ පරිදි කැබිනට් අනුමැතිය සඳහා පත්‍රිකාවල් නිකුත් කරලා තිබෙනවා. ඉතින් නව කල්පනා කරනවා. ඉතින් මේ පත්‍රිකාව හැමදාම නිකුත් කරනවා. මාධ්‍යයට ඇවිල්ලා එතුමා කයිනුත් කිව්වා ලක්ෂයට වැඩි වෙනවා නම් වාහනයක් ගෙන ඒම සඳහා අනුමැතිය කැබිනට්ෙන් අනුමැතිය ඉල්ලනවා කියලා. ඊට පස්සේ ආවා මේ මහ බැංකු අධිපතිතුමා කිව්වා නෑ සල්ලි දෙන්න විදිහක් නෑ භාණ්ඩාගාරයේ හිස් කියලා. ඊට පස්සේ එතුමා ප්‍රකාශ කළා විදේශ වන්නියුක්ති කාර්යාංශයේ විදේශ ශ්‍රමිකයන්ගේ ෆන්ඩ් එකෙන් Kohamari me sindahanu me tiga nua kira namut eka kriat ma gunit ne namut den wartamane alut ma de tamai elektrik wahana ek netang poli rahita naya poli sama gana ya adi washen na desa kats rumi kanta di mana laba di mana kate utu karna ba e sindaha kabinet anu me tiga sindaha adala patri kawat nigut kala ba wa iting kawat ada me mata anu me tiga hamben ne desa kats rumi kan hana kohamana ta abe depe nde tamai ya me tuma ya misi dea karan ne anu namut me dewal karan na puluan de kira prashna kira hawa da me kabinet anu me tiga sindaha elim karan namut ek sindaha anu me tiga labun bo kabit sindaha nani ne kohamana api hitamu kabinet anu me tiga labun agi la එතකොට මේ සඳහා මුදල් හොයාගන්නේ කොහෙන්ද මේ සඳහා භාණ්ඩාගාරයට යන්න ඕනේ. ඉතින් මහා භාණ්ඩාගාරය මේ වෙලාවේ හිස්නේ. ඉතින් ඒ නිසා තමයි මේ මුදල් අච්චු ගහන්නේ. ඉතින් එතකොට කොහෙන්ද මේ මුදල් දෙන්නේ කියන ඒ ප්‍රශ්නේ තිබෙනවා. මෙහා මේ සඳහා භාණ්ඩාගාරයේ මුදල් ලැබෙනවා නම් මහා බැංකුව අනුමැතිය ලබා දිය යුතුයි. අපි දන්නවා මහා බැංකුව අධිපතිතුමා විදේශගත ශ්‍රමිකයන්ට මේ දීමන ලබා දීම සම්බන්ධයෙන් එතරම් පැහැදීමක් නැහැ. ඔහු කිව්වා මේ ටැක්ස් ගෙවන ජනතාවගේ මුදල් වලින් ටැක්ස් නොගෙවෙන කෙනෙකුට කොහොමද දීමන ලබා දෙන්නේ ඉන්සෙන්ටිව් දෙන්නේ කියන මේ ප්‍රශ්නේ. කොහොමනත් මේ ඉලෙක්ට්‍රික් වාහන සම්බන්ධයෙන් කතා කරාම මෙහෙදී එතුමා කියන පැහැදිලිව මේක මේ ඩියුටි ෆ්‍රී එකක් නෙමෙයි. හරි. එහෙනම් ප්‍රශ්නයක් නැහැ. ලංකාවට වාහන දාන්න පුළුවන්. මේ සඳහා ටැක්ස් ගෙවන අයගේ ටැක්ස් අපිට අදාළ වන්නේ නැහැ. බදු මුදල්. එතකොට විදේශගත ශ්‍රමිකයන්ට මේකට බදු ගෙවන්න වෙනවා. මේ බදු ගෙව තමයි වාහනේ දාන්නේ. ඊට පස්සේ එතුමා කිව්වා විදේශගත ශ්‍රමිකයන්ගේ ඩොලර් ගිණුම් තියෙන මේ ඩොලර් ගිණුම් භාවිතා කරලා ණය ලබා දීමට. ඉතින් මෙහෙම ඩොලර් ගිණුම් තියෙනවා නම් ණය ලබා ගැනීම අවශ්‍යතාවයක් තියෙනවා කියලා විදේශගත ශ්‍රමිකයන් අහයි. ඉතින් මෙහිදී වැදගත්කම තමයි මේ ඩොලර් ඔබට සංචිතයක් විදිහට ඔබගේ account එකේ තියන්න පුළුවන්. මොකද මේ ඩොලරේ අපි දන්නවා දිනෙන් දින වැඩි වෙනවා. ඒක අඩු වෙන්න කිසිම
හේතුවක් අපිට පේන්නේ නැහැ. ඒ නිසා ඔබල ඩොලර් සංචිතය එහෙම තියාගෙන රුපියල් වලින් ණය ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මේක නම් win win situation එකක්. මොකද ලංකාවේ ඩොලර් සංචිතය එහෙමම තියෙනවා, එහෙම වැඩි වෙනවා. ඒත් එක්කම රුපියල් වලින් තමයි ණයංග ලබා දෙන්නේ. නමුත් මෙතනත් ප්‍රශ්නයක් තිබෙනවා, කොහේද මේ රුපියල් තියෙන්නේ කියලා. මොකද මහ භාණ්ඩාගාරයේ හිසින් සැසින් ප්‍රායෝගික ප්‍රශ්න ගොඩක් තිබෙනවා. මේ ප්‍රායෝගික ප්‍රශ්න විදේශගත ශ්‍රමිකයන් නොදන්නවා නෙමේ, මේවා කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයකුත් තිබුණා. කොහොම වුණත් විදේශගත ශ්‍රමිකයන් ඔවුන්ට මේ දෙනවා කියපු දීමනා ලැබුණත් නැතත් මේ මොහොතේ ලංකාවට උදව් කිරීමට කටයුතු කරමින් ඉන්නවා. අන්න ඒක තමයි වැදගත්ම කාරණේ. මේ දෙනවා කියපු දීමනා කවදා හම්බෙයිද, කවදාද දෙන්නේ, මේ සඳහා කිසිම අපිට පේන්නේ නැහැ. මෙහෙම කොහොමද කරන්න කියලා වැඩපිළිවෙලක් අපිට නැහැ කියන්න පුළුවන්. නමුත් ඇත්තටම මේක කරන්න ටිකක් අමාරු වැඩක්. කොහොමනම් විදේශගත ශ්‍රමිකයන් දැන් ලංකාවට වැඩිපුර මුදල් ඇවිීමට කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මේ නිසා උන්ඩියල් මාකට් එකත් වැඩිලා තිබෙන්නේ. ඒ නිසා මේ අර උන්ඩියල් මාකට් එකට පුරවදු වෙලා හිටපු අය දැන් ආයෙත් බැංකු පද්ධතියට ඇවිල්ලා තිබෙනවා. මේක තාමත් හොඳ දෙයක්. ඒ නිසා විදේශගත ශ්‍රමිකයන් මේ මොහොතේ මුදල් වැඩිපුර එවනවා, දීමනා ලැබුණත් නැතත්. කොහොම වුණත් මේ යම් කිසි හෝ දෙයක් කරන්න පුළුවන් නම් විදේශගත ශ්‍රමිකයන් සම්බන්ධයෙන් ඒක ලොකු ඉන්සෙන්ටිව් එකක්, ලොකු දිරිගැන්වීමක් වෙනවා. ඒ නිසා අපි දන්නවා විදේශරකයාමිතුමා යම් කිසි දෙයක් කරන්න උත්සාහ කරනවා. ඒ නිසා ඔබට ශක්ති ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් විදේශගත ශ්‍රමිකයන් හැටියට ඔබගේ අදහස් යටින් කමෙන්ට් කිරීමේ හැකියාව තියෙනවා. තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මේ වගේ විශේෂ දේවල් මේ channel එකේ කතා කරනවා. මේ සියල්ලට එකතු වෙන්න කියලා ඉල්ලා සිටින්න. අදට බෙන් සමගන්නවා. සුබ දවසක්.